මේ තමයි ASUS ROG STRIX XG35V කියන huge monitor එක. ඔයාලට පේනවා ඇති මගේ ඩෙස්ක් එක පිරෙන්න monitor එක තියෙනවා. මේක ඇවිල්ලා curved VA panel එකක්. ඇත්තටම කිව්වොතින් මේ තාක්කල් මම පාවිච්චි කරපු monitors අතරින් second best monitor එක තමයි මේ තියෙන්නේ. මොකද මේක ultra wide monitor එකක්, curved screen එක, gaming වලට ඉතාමත්ම කියාපු monitor එකක්. හැබැයි video editing, photo editing වලට වගේ ආවම curved panel එකට මම එච්චර ආස නැහැ. සමහර අය ආස වෙයි. හැබැයි මගේ idea එක ඇවිල්ලා උස ටිකක් ටෝල monitor එකක් තමයි video editing සහ photo editing වලට හරියන්නේ. ගේමින් වලට මේ මොනිටර් එක ඉතාමත්ම හොඳ මොනිටර් එකක්. කලර් ඇකියුරසි එක මේ මොනිටර් එකේ ඉතාමත්ම හොඳයි. ඒ වගේම මේ මොනිටර් එකේ 100 MHz රිෆ්‍රෙෂ් රේට් එකක් වගේම 1 millisecond response time එකක් මේ මොනිටර් එකෙන් අපිට ගන්න පුළුවන්. ඉතින් ඔයා ප්‍රොෆෙෂනල් ගේමර් කෙනෙක් නම් මෙන්න මොනිටර් එක පාවිච්චි කරන්න. මිලියන් ටිකක් අධිකයි මේ මොනිටර් එක. $600කට වැඩි ඔයාලා මේ මොනිටර් එක ගන්න ගියොතින්. හැබැයි මොනිටර් එකෙන් ඔයාලට දෙන අවුට්පුට් එක 100%ක් සතුටුදායක අවුට්පුට් එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. මොනිටර් එකේ ඩිසයින් එක ගැන අපි කතා කරොත් මම කලින් සඳහන් කරා වගේ මොනිටර් එකේ curved VA panel එකක් තමයි එන්නේ. ඉතින් මේක IPS හා සමාන ටෙක්නොලොජි එකක්. IPS සහ VA කියන්නේ දෙකම එක හා සමාන යන ටෙක්නොලොජි එකක්. TN panel එකට වැඩිය ඉතාමත්ම හොඳ panel එකක් VA panel එක කියන්නේ. ඒ වගේම මේ මොනිටර් එකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන කතා කරවතින් අපි ASUS ප්‍රොඩක්ට් එකක් ගත්තොත් බිල්ඩ් ක්වොලිටි එක ප්‍රීමියම් බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන්නේ. ඉතින් මේ මොනිටර් එකටත් ASUS එකෙන් ප්‍රීමියම් ක්වොලිටි එකක් දෙන්න ඒගොල්ලෝ අමතක කරලා නැහැ. ඒ වගේම මොනිටර් එකේ කනෙක්ටිවිටි එක ගත්තොත් 1 HDMI port තියෙනවා. ඒ වගේම ඩිස්ප්ලේ පෝට් දෙකක් තියෙනවා. USB built-in USB hub එකක් තියෙනවා. USB hub එක power up කරන්නේ USB input cable එකෙන් ඔයාලගේ PC එකට monitor එක connect කරාම. ඒ වගේම monitor එකේ design එක ගත්තොත් RGB Aura Sync compatible මේ monitor එක ඔයාලට පේනවා ඇති. stand එකේ වගේම monitor එකේ පිටිපස්සේ RGB lights තියෙනවා. කිසිම effect එකක් වෙන්නේ නැහැ monitor එකට. එක ලස්සනට විතර RGB දාලා තියෙන්නේ. ඒ වගේම මොනිටර් එකේ ස්ටෑන්ඩ් එක සර්වයිවල් ස්ටෑන්ඩ් එකක්. ඔයාලට පුළුවන් මොනිටර් එක උස් පහත් කරගන්න, ටිල්ට් කරන්න. හැබැයි මේ මොනිටර් එකේ නේචර් එක ගත්තොත් අපි ගත්තොත් මොනිටර් එක වයිඩ් මොනිටර් එකක්. ඉතින් ඔයාලට මේක vertically rotate කරන්න බෑ මේ ස්ටෑන්ඩ් එකේ තියෙද්දි. ස්ටෑන්ඩ් එක ගොඩක් ලොකුයි. ඔයාලගේ ඩෙස්ක් එකෙන් භාගයක්ම ස්ටෑන්ඩ් එකට යනවා මේ මොනිටර් එක තියුවම. ඒක නිසා මම සජෙස් කරන්නේ මේ මොනිටර් එක පාවිච්චි කරනවා නම් ඩෙස්ක් මවුන්ට් එකකට මවුන්ට් කරගන්න. එහෙම නැත්නම් වෝල් මවුන්ට් කරගන්න පුළුවන් නම් ගොඩක් ඉඩ ඉතුරු කරගන්න පුළුවන් ඔයාලගේ ඩෙස්ක් එකේ. අපි දැන් මොනිටර් එකේ ටෙක්නිකල් සයිඩ් එක ගැන කතා කරොත් මොනිටර් එකේ 100 Hz rapid refresh rate එකක් තමයි එන්නේ. ඒ වගේම මොනිටර් එකේ ඩිස්ප්ලේ එක ඇවිල්ලා 3440x1440p UWQHD ඩිස්ප්ලේ එකක් එන්නේ. VA panel එකක් මම කලින් කිව්වා වගේ. මොනිටර් එකේ ස්ක්‍රීන් එක 100% sRGB. ඒ වගේම Aura Sync support කරනවා. FreeSync AMD FreeSync support කරනවා. ඔයාලා use කරන්නේ AMD graphic card එකක් නම් FreeSync support කරනවා. ඔයාලා use කරන්නේ Nvidia graphic card එකක් නම් ඔයාලට Nvidia control panel එකට ගිහිල්ලා එතනින් පුළුවන් ඔයාලට Nvidia NSync option එක enable කරගන්න. හැබැයි ඔයාලට ඒ වැඩේ කරන්න පුළුවන් ඔයාලා display port එකකින් output එක ගන්න ඕන නම් පමණයි. HDMI එක support කරන්නේ Nvidia NSync වලට. මොනිටර් එකේ OSD controls එහෙම නැත්නම් මොනිටර් එක control කරන buttons මොනිටර් එකේ පිටිපස්සේ side එකේ තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ button set එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි joystick එකක් supply කරලා තියෙනවා. ඔයාලට අනිත් button එකක්වත් use කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් හැම option එකක්ම මේ මොනිටර් එකේ තියෙන හැම option එකක්ම මෙන්න මේ joystick එකෙන් select කරගන්න වගේම control කරන්න පුළුවන්. මේ මොනිටර් එකේ තියෙන අනිත් විශේෂත්වය තමයි මොනිටර් එක වයිඩ් පැනල් එකක් නිසා ඔයාලට පුළුවන් මේ මොනිටර් එකට PC දෙකක් වුණත් එක සැරේ කනෙක්ට් කරගන්න. විශේෂත්වය තමයි ඒකේ එකම පැනල් එකේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ස්ක්‍රීන් දෙකම එක සැරේ පේන විදියට ඔන් කරගන්න පැනල් එකේ. මෙන්න මේ විදියට පේනවා උඩ. ඒ වගේම මේන් ඩිස්ප්ලේ අවුට්පුට් එක
මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට මොන ඩිස්ප්ලේ මොන PC එකද ඔයාලට මේන් PC එක විදියට යූස් කරන්න අවශ්‍ය, ඒ වගේම මොන PC එකද ඔයාලට සබ් PC එක විදියට යූස් කරන්න අවශ්‍ය කියන එක ඔයාලට ඔප්ෂන් වලින් සිලෙක්ට් කරගන්න පුළුවන්. තවත් විශේෂත්වයක් තමයි මොනිටර් එකේ ස්ටෑන්ඩ් එකේ එන RGB. ඉතින් මොනිටර් එකේ performance වලට මම කලින් කිව්වා වගේ RGB වැදගත් වෙන්නේ නැහැ. ලස්සන විතරයි. ස්ටෑන්ඩ් එකේ එනවා ASUS logo එකත් එක්ක. ඔයාලට පුළුවන් එතන ASUS logo එක වෙනුවට custom logo එකක් වුණත් දාගන්න. ඉතින් ඔයාලට මේ මොනිටර් එක මිලදී ගන්න අවශ්‍ය නම් මං හිතන්නේ ලංකාවේ කොහොමවත් මේ මොනිටර් එක readily available කියලා මිලදී ගන්න. මේක කලින් order කරලා pre order එකක් දාලා තමයි මොනිටර් එක ගන්න වෙන්නේ. මොකද මේක expensive මොනිටර් එකක්. ඔයාලට ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ඔයාලට research එකක් කරන්න. ගොඩක් ගන්න තැන් තියෙනවා, shops තියෙනවා ලංකාවේ. research එකක් කරලා බලන්න කවුද මේකේ dealer. හැමතිස්සෙම මේ වගේ මොනිටර් එකක් ගනිද්දී well known dealer කෙනෙක්ගෙන් ගන්න බලන්න. මම කලින් කිව්වා වගේ මොනිටර් එක cheap නෑ, මොනිටර් එක expensive. ඉතින් මං හිතනවා ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. ඒ වගේම මම තවත් වීඩියෝස් අරගෙන එනවා ඉදිරියේදී, interesting videos. මතකතුව channel එක subscribe කරලා bell notification එක click කරලා තියාගන්න. මොකද ඔයාලට notification එකක් එනවා මම වීඩියෝ එකක් upload කරගම. එහෙමනම් මම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්.